Siapa bikin masanda hai? Nah, balam itu katanya bikin lain. Siapa insan? Eka itu mana karena? Water pita pada kan? Karena siapa bikin orang kota mai? Adi rajjwan itu apa sampati kami lihat kan? Burung kamati. Tuh, Eka apa rata? Patangat jiar? Eka, tapi jiar itu Eka. Ibarat kara ganda beri. Eka, mau pasti itu kian. Deng tin muka itu insan. Deng gota beri rajabaksha mahatya. Evit tinno awasan kontra itu muka itu Eka dewi ini megahan. Itu tik kara. Eken mukadde adirajwaad inte ona karan diat inte dasme bime eka karagan ona kumatir. Mangkal nukum mukadde egol lan te ona me apirate mukadde idam wilanda bahan dia karan dona. Bikunan miladi gan. Bahu jadi samagan melte villa apa idam miladi gan puluang kumatir. Deng tine badam mukadde denut gan no raja idam. Pudgili gan na maru ayi gan na maru kumatir. Apa opuni ra ulne. Apirate pudgili inte opu arga gudak tino jaya bumi kaya swarna bumi kaya arab bumi bumi kaya. Netang ayo, api oppo lah kuyan deh, ayo dikar udah nih, api oh inno oppo nih rawul nesa, idang bikunan nama, raja idang dulu teren, paut geli kerang bikunan deh, api rata bikunan deh kan, niatin tahan amat nih, nih rawul nih, demi kulo hadiran nih, idang nih rawul kerang kata hati kita mana nih, dapat mata kerang ngoi pagi kali, patah gak habikat tiban MCC ke lagi usuma, MCC itu deng kata kerang nih kan, deh kita balan nih netu ya nih, MCC ke usuma, kita mau ke MCC ke usuma, asang kerang malang kawat. Amerika we MCC ayatnya dengan ini mila dina dollar million harusi asuwa dollar million harusi asuwa dino agency itu tiha wingkran dona apirate idam nirul kerla upula badin dan Amerika kan kita mahar rudah wat dini apirate idam nirul kerla apda upu dini nah ini dini muka deh emu dunno tamai apita apemin sunta idam mikunan apu pasu aja dini oleh company karya kali keutte mahawal dia mei pet idam dikapi hukum ganu Mereka percaya kami cerai kau tuh mending nanti, oh ya, orang orang kita kalpana kono, mereka antem muntah di lal, eh saluling apa ya, ayatin kamu, itu adu kau antem mak karang, ikut terang ini mungkin hidup nol, ini mana perhati saman, ini sa idam, idam beland bahan tak, idam bahu jadi kamu bikunan nona kamu tino, eh bikunan nona niatri itu gen nona kamu tino, ekat bada awam ek, mereka bawa tantu, jalan sampah, apa perhati. Abidana loke loko prasna dan tino iko kocer kai godo abigato dapi tangino loke barapatran prasna telo dikane loke dava se watna masam pati wene pani e jalai apada telna tu ini pulang barakarat tengari anda pulang abe watuna tu ini be gongkarat teng gamanggiat watuna tu jiwat teng bensa pani e jalai prasna kloke tino medana ma diatule parasere winasa kala winasa kala winasa kala pani e jalai sampata winasa kala tin esai kulo pani e jalai Mereka di jalan hujan ini, no. Tuh api rata, ini matenya kisah. Apa jalan sampat, apa bau tiket, apa jalan asa tiket. Ego lu beri dini, nona gan nuna. Mungkin lagi ada pas tiket. Bada matu ini pulang kematian kisah. E bada medagen, apa idam tiket, jalan sampat, subahag sampat tiket, bau jalan semangat tergan nuna. E gan nuna kota, itu ini virudyan tiennu, ane virudyan medapat telaga dini nona. Ega ta thani balayak kuna. Kisah, meti ini mukadde. Gota be raja pakshata ona welawakata athusana parlamentu okui emathi mandale okui ona medayak karanna puluwan balaye okui hada ganna usaha karamin inna mokak sadahada adirajyawadinta navliberalwadaya athule ape rate karanna ona kama thiyena menne me ape rate subhaga sampattika onta miledi ganimata onge kramaya ape rata thula mulumanin tahawuru kirimata awashya karana tatthya hada ganna mekata thawa adalaya monawada kamkaru neethit mekata adalai Apa hari ini samar kamkaran ini tiada rajawat ini tarian nih kamkaran itu honda iya. Ini saya menaskaran dulu na. Apa jangan menaskaran kita kamkaran panti penting virudya keno. Apa hari adhyapanya antimatam bikunan dulu na. Virudya keno. Ini sa nawaliberal wadit itu anu sial lah bikunan kita. Niti menaskaran kita nirmanimya ke virudya. Ane samaj virudya medepawatan tamai tani yakada hastya yakad sapat tokun menne. Eka hadan nami hadan kauruni unda. Adiraj jawadi ge arti kaum nakam winwin kota beraj bakshala rata winwin nwe janata winwin nwe mukad insa mehadan nyanne mukad mehadan nyanne agnya daike ge nyanne onikan nwe vyavasthan kula agnya daike ta isra agnya da ghitya vyavasthan itu demme ke vyavasthan yang hatno agnya daike vyavasthan kula agnya daike vyavasthan yang balai dipu janata balai dipu agnya daike khada gan e agnya daike ya thaman te balai dipu janata phala pela Tamangi ham putun te seve kiri me tenekata atagahatin. Mukade memekian ne hatta ate patangat tuwede metin. Abi kalut kiwa harin saudit matakara. Me warge me wede patangat tedda samsi hatta te jawatan mahatya.
Ebena kota jangan tahu ruhde akeno, ruhde podi patang karena nona karena syakti mat balayak tienduna, nadu beten nanti balayak tienduna, usahaya nanti balayak tienduna, wagakia nanti balayak tienduna, ini balai ya hadagat, hadagat itu rakni abidan noy kaya pavicikara, nadd pavicikara, mantrungi illasim liunti karangan sahku hadagat ta, ekat jaga nitiya, ini pasti apa matakai, edda samasya asuwe kedi, dawla patrikawa genawa, abdhapani vigunan. Evelave, sisi biaya pare, dewan tersatunak kerla, ikapar ajar pat kerah. Sisi biaya pare, wisala, wandigian situ naikat. Itu pasti kamkaru panti biaya pare, kudu pertangkan. Ursam ti biaya pare, kudu pertangkan. Niti kenapa? Ya, yojana kerah, mukad, urti samiti minu ota, serva ke sabah dan ngekela. Warai pertangkat dah dan, serva ke sabah. Itu kau kau dekini. Ikan kamkaru ngaikut tinnoa, hampu tu tinno, degolu dalatan sabahwa, serva ke sabahwa. Ursam ti nae. Namut ikat urutuna kamkaru panti. Esa kamkoro panti ada yang sarunak tiba wasan gak tuh tiem, berapa jenak cedewela, wisalak asuwe, wisalak kamkoro sun kaya wak elir dawat nama jar dawat tekad undunin, laksa kedua di kamkoro, edda sun asuwe, juli warta nedi elir dia, samar dina sangat, emai marta negi nami, ilang kata inna terunnya u dikatama mekatu tuh ining, otak u marta nkarik kartu tuh kerameng dia, ekapeting raja marta ne pawai cikana diani peting gak tuh tiem. Hedua, taman tanilan orang merah muda khada kat. Eka dekala hendu ni taksan stawa kaya. Dewi ne patre kiu hemai, jarak taksan stawa. Eka tahu cikar kat. Ini tu mah jantah biawat deming, bursam tu biawat deming, sisi mea pare biawat deming, desa panah paksa biawat deming, kartu kraming awe. Tamangge paksa biawat tu. Eda sama si asu tu ne, asu deke janadi betuling, apa dina dina ota passe, asu tu ne tiyan mahamethi warna tipe ne. Asuh tu nih Muhammad itu nanti anak tu jangan mati cara peroda awak kalla, nevada thay empaye parlimen tu dia agat ta. Eh macam jar wadah kerai, arabi ni. Ile pasai, edda sama si asuh tu nih di, paksa tahanan kara, apa paksa, nawa sama sama paksa, kawanis paksa, tahanan kara, kisi tu suah tahan itu agat tu, muka sana dah tamant, tamangin ini nami nambah liberal madi, pati pati aita, erayu satan karna jangan tahu itu nu balai kelisah dekka, pasai sama sama jepak, pasai nawa sama sama jepak kawanis paksa, tahanin mat kara. Ilah kerana, abah janata kami untuknya tanimat kerana. Ewit rakni apa mata kita dasar masih asuh hati. Indulah kaki usus masih sangkar masih jari jadul. Kaki halal dasar sangkar. Adu kahannya emuti marle danna. Agameti danna. Emuti marle dekian nienda tu kartat kian tu tanik emet ter indulah kaki usus masih sangkar. Sangkar la India nomda langka orang kena. Eh mai me tanik balik kat tu kat tesir lati. Tur ekeng usim. Mungkin rata dewan tu civil juga nak nirmana. Indulah kaki usus terayu. Iki abit koras karulah dia. Dengko jalur tu, mungkin dana dekat tiga kan? Asuh atas mami kel. Nikah ngerti apa cenderai? Mejiar ke biasa tahu sih, ada buat hati angin apa? Muka kat dana tu, dengko agan gira bawa ke asuh atas gigi. Lanka India wat ke usuma kasang kerla. Lanka India orang pawa di la, India nama tu Lanka wat genel la. Apa ni ada suai riti suai nanti neti kerla. Mungkin India kolonia buat bahat kerana kita ekatnya riba, ida satan kerah, apit thitiya, ida Sri Lanka sepaksi kat tiat esarni hitiya. Mata-mata saya sering berdoa ke mahatme, villa boga lah, ward lah, upaya segera. Kita semua sangat dewasa. Ewu sri langgan sepaksi katanya dengan goye buru buru kaya. Tiada sah, jiar berdekar ehem. Hebei ewu kuma kerlat, wamai biaya parai ti bici, apade bursam biaya parai ti bici, sisi biaya parai ti bici. Shakti ini sah, ika khadan beri sah. Apa rata wamansik, cintane barapatalis ti bici ini sah, jiar tevedi berdekar kan beruno. Apa rata janata bagi ekale, cintane tulah kisiam pragasili ti apa wamansik beri buru dibba. Insa kerjakan baru. Itu pasti ayah api dalam usaha kerja, evdm kerana jar ke ban, rail mahatya, tidak dikekal. Regen Sri Lanka kenapa? Orang mata kaya. Regen Sri Lanka, yali puk dum Sri Lanka. Kenapa? Apa itu? Biaya utik yang kunan, apa itu? Idang yang kunan, biaya putih dua. Ewa perad dan apa salangkan sedunia apa perad dua. Dengan awasan kita tuh tiem, ewa itu berudda ikal hitapu Sri Lanka sepakshe, wartaman kan daya. Mahin dah mati, gotaibu kan dah ema, dengan villa, last tino muka kan dah, dengan last tino, every day keran gota beri tu. Insa, adina jawab diinte, jaya reka keran beri, keran beri cewede,
අධිරාජ්‍යවාදීන්ට රයිල් ලවා කරගන්න බැරි වෙච්ච වැඩේ දැන් අධිරාජ්‍යවාදීන් ලෑස්තිලා දිනන කලක් තමන්ගේ රටේ පුරවැසියෙක්ලා හිටපු තාමත් අපි දන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තය පාවිච්චි කළේ මේ වැඩේම කරගන්න. උසයි අයකට දැන් ලෑස්තිලා දින්නේ. ඒ නිසා අපි මේකේ මිත්‍යාව කතා කරන්න ඕනේ නැහැ. මේක පැහැදිලිව ගත්තොත් එම මේ නව ලිබරල් වාදී ව්‍යාපෘතිය කරගෙන යාමට අධිරාජ්‍යවාදී අරමුණු වෙනුවෙන් රටේ සමාජ ව්‍යාපාර කණ්ඩායම් යටපත් කරගනිමින් මේ ආර්ථිකය කරගෙන යාම සඳහා අවශ්‍ය කරන බලය නිර්මාණ කරගැනීමක් තමයි මේක ඇතුලේ කරන්න යන්නේ වෙන මොකක්වත් නෙවෙයි මේක ඇතුලේ තියෙන්නේ. ඒ නිසා අපි කවුරුවක්වත් මේවැය මතු පිටින් විතරක් දැකලා කලබල වෙන්න ඕනේ. මොකද මේගොල්ලන්ගේ සමානකම් ගොඩක් තියෙනවා. අසමානකම් ටිකක් තියෙනවා. අපිට මතකයි ඒ කාලේ ජවද මහත්තයාට කිව්වේ සුරතල් නාමයක් තිබ්බ යැංකි ඩිකි කියලා. යැංකි ඩිකි. මොකද එතරම් කිට්ටුයි ආ එක්සත් ජනපදයට. දැනුත් ඊට වඩා අඩු නෑ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඇමරිකාවේ පුරවැසියෙක් ලෙස යන කාලයක් හිටියා. තාමත් මං හිතන්නේ මං දන්න තාලට දරු පවුල් ඇමරිකන් පුරවැසියෝ. බැසිල් රාජපක්ෂ මහත්තයා පුරවැසියෙක් මයින් කරන්නෙම නෑ කියලා කිව්වා ඇමරිකාවේ. ඒ නිසා ඒගොල්ලෝ යැංකි ඩිකිට එහා ඇමරිකන් ගැති කට්ටිය. මෙච්චර රට ආදරේ මිනිස්සු නම් මොකටද ඇමරිකාවේ පුරවැසියෙක් මත් තියන්නේ? මේ රට හදන්න යන්නේ ඒගොල්ලෝ. ඇමරිකාව ඇත්තටම මේ එන්න බෑ නෑ. මේක හදන්න යන්නේ මේක කන්න යන්නේ ඒගොල්ලෝ. මේක සුද්ධ කරගෙන යන්න යන්නේ ඒගොල්ලෝ. ඒ නිසා සමානකම තිබ්බා එයා එදා යැංකි ඩිකියා අද මෙයා ඒ ඒ යැංකිත් එක්කම ඉන්න ගෝඨාභයට පත් වෙලා තියෙනවා. එතකොට හැබැයි ජියාර් නියෝජනය කරේ නව ලිබරල් වාදී ආරම්භක කාලයේ නමුත් අවසනා වගේ ගෝඨාභයට සිද්ධලා තියෙන එකේ අවසන් කාල නියෝජනය කරන්න. ඒ නිසා ජියාර් කරපු හබංකන් ටිකවත් ගෝඨාට කරන්න වෙන්නේ නැහැ කියලා අපි හොඳටම දන්නවා. අනිත් පැත්තෙන් ගත්තොත් අපි දැක්ක එදා ජියාර් ජවදන මහත්තයා තමන්ගේ ව්‍යාපෘති ක්‍රියාවට නගන්න තමන් අත බලය තියාගෙන ඉවලේ ආණ්ඩු හිටපු දක්ෂ කට්ටිය යොදා ගත්තා. ගන්ස නායකලා අතුරු මුදල කට්ටිය යොදන් තමයි මේ වැඩේ කරේ. අද ගෝඨාභයට එහෙම කට්ටිය නැහැ. ඒ වගේ දක්ෂයෝ නැහැ. ඉන්නේ ඔක්කොම ගත්තොත් කවුද ඉන්නේ? ඔක්කොම ඉන්නේ කවටියෝ ටිකක් ඉන්නේ. රජවාසල කවටියෝ වගේ. ඒගොල්ලොත් එක මේ වැඩේ කරගන්න බෑ. ඒ නිසා තනියම තමයි කරන්න වෙලා තියෙන්නේ. එහෙම කරන්න ගියම යත් කවටය වෙනවා. ඉන්සානේ ඔය අර පොඩි පොඩි ආයතන වලට යන්නේ. ඉඩම් නඩු බේරන්න යනවා. ගෙවල් නඩු බේරන්න යනවා. ජනාධිපතිත්වයෙන් කරන වැඩද මේවා? ග්‍රාමසේක මහත් එක් කරන වැඩ කරන්න මොකද ජනාධිපතියන් ඒවට යන්න වෙන්නේ ඒක නිසා. ඒ නිසා දැන් මේ මොකද කණ්ඩායමක් නැහැ, තීරණය නැහැ, දක්ෂෝ නැහැ, හැමෝම ඉන්නේ මේ මඩවලින් මේ කුණු කාණුවෙන් Tamanට දෝතක් ගන්න බලාගෙන ආපු කට්ටිය. ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජයාලට අඳින්න හැදුවට අඳින්න බෑ කියලා අපිට හොඳටම දන්නවා. ඒක කරන්න බෑ. අඳින්න පුළුවන් කවටයට විකටයට විතරයි. අඳින්න බෑ. මොකද ඒ කාලේ නෙමෙයි මේ කාලේ. එක මතක තියාගන්න ඕන කම තියෙනවා. අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මහින්ද මහත්තයා මේ රට කර විනාශයක් තියෙනේ මොකද්ද? මේ රට තුළ තිබිච්ච මිනිසුන්ගේ චින්තනය විනාශ කරලා පහුගිය අවුරුදු 10 12 තුළ. මේ රට තිබිච්ච ජනතාව තුළ තිබිච්ච ප්‍රගතිශීලී වමට බර චින්තනය විනාශ කරලා අන්තජාතිවාදී අන්තවාදී නරුම චින්තනයක් හදලා තියෙනවා. ඒක වාසලා දෙනවා තාවකාලික වේගුණට. හැබැයි අපි කියනවා ඒ චින්තනය හැමදාම තියාගන්න බෑ. මිනිස්සුන්ට ඇත්තට මුන්දෙන් වෙන දවසක් එනවා. මේ රැවටිලි මායාවන් ප්‍රතිරූප පස්සේ කොච්චර ගියත් මිනිසාට තමන්ගේ ජීවිතයේ ඇත්තට මුණ දෙන්න වෙන දවසක් එනවා එනවාමයි. ඒක අපි හොඳටම දන්නවා. එදාට ඔය ගෝඨාභයලාගෙන හදාගත්තු ප්‍රතිරූප බිඳ දාගෙන ඔය ජනතාවම ගෝඨාභය රාජපක්ෂලට හේව රොදබඳිනවා කියන විශ්වාසෙත් අපට උදරම තියෙනවා. මේ විශ්වාසය අපි දේශපාලන ක්‍රමයෙන්. ඒ නිසා සහෝදරුනි මේක අපි දකින්නේ මොකද්ද? මේ තියෙන වෙන කිසිවක් නෙවෙයි. මේ තියෙන්නේ මේ අධිරාජ්‍යවාදීන්ගේ ප්‍රියාපූතිය ලංකාව තුළ ක්‍රියාවට නැගීමට මේ දුර්වල බෙලහීන ධනවාදය පවත්තන් යාම සඳහා ඒ පැත්තෙන් කීයක් කර හොයාගන්න මේක පවත්තන් ගන්න බැහැ නැත්තම්. ඒකට තරු උත්සාහය. අපි දන්නවාද අපේ රටේ ධනවාදය හොඳටම දුර්වලයි. ණය කන්දරාවක් මත පවතින්නේ. ණය සාගරයක අපි තවත් ණය ගන්න වරෙන් උත්තරයක් නැහැ. ණය. හාල් ගේන්නත් ණය ගන්න. දැන් මම දැක්ක ප්‍රවෘත්තියක් තියෙන මොකද්ද? පිටින් හාල් ගේන ණය ගන්නවා කියලා. එතකොට ණය මත යපෙන රටක්, නිෂ්පාදනයක් නැති රටක් හදලා තින්නේ. අවුරුදු 70 තිස්සේ ඒගොල්ලෝ. ඒ නිසා මේකේ දෙවැන්ත සමාජාර්ථික අර්බුදයක් තියෙනවා. ඒකෙන් ගොඩ එන්න බෑ. ගොඩ එන්න පුළුවන් කම මොකද්ද? තව තවත් ණය ගැනීමයි, අධිරාජ්‍යවාදීන්ට යටවීමයි, අපේ රටේ වටිනා සම්පත් හිලව්වට උන්ට ලබා දීමයි විතරයි තියෙන උත්තරේ. එම කරන්න ගියාට පස්සේ අනිවාර්යෙන් මේ ටේරේව ජනතා මතයක් වෙනවා. ජනතා ක්‍රියාකාරීත්වයක් වෙනවා. ජනතා ප්‍රතිචාරයක් වෙනවා. අන්නේ ජනතා ප්‍රතිචාරය ආණ්ඩුවට අහිත කරන නිසා එවැනි ප්‍රතිචාර මර්ධනය කරලා යටපත් කරලා අර අධිරාජ්‍යවාදී ව්‍යාපෘති කරගෙන යන ඕනකන බලයක් තියෙනවා.
ඒ බලය තමයි මේක තු කරන අදාන නිසා මේක පැහැදිලිවම අධිරාජ්‍යවාදී ව්‍යාපෘතියකින් ගැටගැහිච්ච එකක් නිසා අපි හිතනවා මේක පරද්දන්න එක්සත් ජාතික පක්ෂයටත් බෑ එක්සත් ජාතික පක්ෂයක තුලත් බෑ මොකද ඔය සමහරු හිතන් ඉන්නවා දැන් ආපෝ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් එකතු කරමු ඔක්කොම ආ එහෙම කාලයක් තිබ්බා එහෙම එකතුත් වුණා කට්ටිය මොකද කරේ ඒ එකතු වෙච්ච කට්ටිය තමයි ගෝඨාභය මහත්තයට එන්න පාර කැපුවේ එනිසා මේ සටන කරන්න වෙන්නේ මේ නව ලිබරල් වාදයේ ගෙනාපු මේ විනිසනේම තවත් කොටස් කාර වෙච්ච එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායම් දෙකෙන් කොයි එකත් එක්කවත් නෙවෙයි මේ ප්‍රශ්නේ කරන්න වෙන්නේ මේ ප්‍රශ්නේ මතු පිටින් අල්ලගෙන ඊළඟ බල ව්‍යාපෘතියට මේක පාවිච්චි කරන්න උත්සාහ කරන තක්කඩි කණ්ඩායම් එක නෙවෙයි මේ ප්‍රශ්නේ විසඳන්න වෙන්නේ අපිට කායකද අවංකවම මේ රට වෙනස් කරන්න කැමති අවංකවම මේ රටේ සමාජ වෙනසක් කරගෙන සඳහා අදිෂ්ඨාන සංගත වැඩ කරන අවංකවම රටේ මහජනතාව බල ගන්නවන කැමැත්ත තියෙන අවංකවම රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ සැබෑ අර්ථයෙන් ක්‍රියාත්මක කරන කැමැත්ත තියෙන ඒ වෙනුවෙන් දිගු කාලෙම කැපෙන ලෑස්ති බලයක තියෙනවා අපි දන්නවා තියෙනවා කියලා වෘත්ති සමිති කොවි සංවිධාන කාන්ත සංවිධාන ශිෂ්‍ය සංවිධාන ජනතා සංවිධාන ගොඩක් තියෙනවා ජනතාවක් අපිට එහෙම ඉන්නවා ඒ නිසා එවිනියට විතර තමයි එවිනියට තමයි එවිනි බලවේගයන්ගේ එකතුවකට තමයි මේ ප්‍රශ්න ගන්න පුළුවන්කම තියෙන නිසා අපි ඔබට කියනවා සාංශයෙන් ගත්තොත් එහෙම මේක දෙබිඩි ආණ්ඩුවක් ඒ නිසා මේ ආණ්ඩුවේ දෙබිඩි රංගනේ නිමාවට දැන් ඇවිත් තියෙන්නේ ජනාධිපති කම ගන්න කලින් මහචන්ද්‍ර කලින් කියපු කතන්දර ඔක්කොම දැන් බොරු වෙලා තියෙන්නේ බොරු කරමින් එන්නේ MCC ගැන කෑ ගහපු කට්ටිය දැන් කතා නොකර යනවා ඒ MCC අසංගත සිද්ධ වෙන නිසා තව තව ගුණාත්මක දේවල් ගැන කතා කරපු කට්ටිය විනය ගැන කතා කරපු කට්ටිය දැන් කතා නොකර යනවා ආර්ථික ගැන කතා කරපු කට්ටිය කතා නොකර යනවා පොල් වල ගණන් අහපු කට්ටිය දැන් ගණන් අහන්න නැතු යනවා අපි දැන් සැපද කියලා අපි මහින්ද රාජපක්ෂ මහත්මයා දැන් කියලා දෙනවා මේ මහානෙක හොඳ නැහැ කියලා ජනතාවගෙන් නිසා මේ ඒගොල්ලන්ගේ දෙබිඩිකම දැන් නැති වෙන පටන් ගන්න තියෙන නිසා ඇත්ත පේන පටන් ගන්න තියෙනවා නිර්වෘත හෙළ වෙන පටන් ගන්න තියෙනවා ඉතින් ඒ නිසා අපි හිතනවා මේ විශ්ව විසිනුත් ඒගොල්ලෝ කරලා තියෙන්නේ ඒගොල්ලෝ ඇත්තම කවුද කියන එක ජනතාවට එලි කරපු එක. ඉතින් අපි හිතනවා අර 69 ලක්ෂයක් ඡන්ද දීපු අයට ඒකේ ප්‍රජාතන්ත්‍රවාද ගැන කිසියම් විශ්වාසී පිට අයට මෙතරම් ඉක්මනින් Taman කවුද කියලා ඔප්පු කරපු එක පිළිබඳව අපි ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ස්තුතිවන්තත් වෙන්න ඕනකම තියෙනවා. අපි හිතන ඒගොල්ලෝ වෙනස් වෙයි කියලා. අපි කියන එක වෙනස් වෙන්න කියලා. 69 ලක්ෂයයි ඉතින් නෑ ඒගොල්ලන්ට. ඒක මේ රටේ ජනතාව ඒ මොහොතේ තේරුම් ගන්න බරව ඡන්ද දුන්නත් අපි විශ්වාස කරන ඒ ජනතාව තමයි ඒ ජනතාව පිටරටපත් වෙන්නේ ඒ ජනතාවගේ රට තමයි අපට අයිම වෙන නිසා ඒ ජනතාවට අනිවාර්ය සිද්ධ වෙවි තමන් හැදුවත් මේ ආණ්ඩුවේ මේ කරන ජනතා විරෝධී වලට සටන් කරන නිසා අපි අවසාන වශයෙන් කියන්නේ මොකද්ද 20 වෙනි සංශෝධනයේ ඉතාමත් නරක එකක් ඒක ප්‍රජාතන්ත්‍රවාදී විනාශ කරන එකක් ඒක මේ රට අධිරාජ්‍යවාදීන්ගේ වහල් කඳුරක් බවට පත් කිරීමට ඕන කරන අවස්ථාවක් හදා දෙන එකක් ඒ නිසා ඒක බරපතලයි ඒක පරද්දන්න ඕනා ඒක පරද්දන්න වෙන මොකෙන්ද විසින් සංශෝධනය ගැට ගහලා තියෙන මේ ඒකාධිපති ව්‍යවස්ථාවත් එක මේක පරද්දන්න ඕන ඒකාධිපති ව්‍යවස්ථාව හදලා තියෙන්නේ මේ පවතින සමාජ ආර්ථික දේහය මත නව ලිබරල්වාදී මත ඒකත් එක්ක මේක පරද්දන්න නිසා අපි ඔබට ආරාධනා කරනවා මොකද්ද අපි වැඩ කරමු අපි කතා කරමු අපි සංවාද කරමු අපි ඉගෙන ගනිමු අපි බලවේගයක රාශිය කරමු කුමක් සඳහාද 20 පරද්දන්න විතරක් නෙවෙයි 20ත් පරද්දන්න ඕනා 20ට එහා ගිහිල්ලා විස්ස ගේන්න විස්ස වෙන සංසෝන ගේන්න බල කරන මේ දේශපාලන සංස්කෘතිය මේ තක්කඩි දේශපාලන සංස්කෘතිය මේ දූෂ දේශපාලන සංස්කෘතිය හොරකම එකම දහම කරගත්තු බලය ලබා ගැනීම එකම දහම කරගත්තු මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරලා ඒ වෙනුවට පොදු ජනතාවගේ අයිතිවාසිකම් රැගෙන ආර්ථිකයක් සමාජයක් සංස්කෘතියක් නිර්මාණය වෙන පොදු ජනගේ අයිතිවාසිකම් රැගෙන ව්‍යවස්ථාවක් නිර්මාණය වෙන සමාජ ක්‍රමයකට අපි පය තියන්න ඕන. එවැනි සමාජයක් වෙනුවෙන් අපි බලයක ඒකරාශි කරන්න ඕන. මේක නිසා විස්ස ලෙස පටවට ගන්න නැතුව මේක මේ වත්මන් සමාජ අර්බුදයේ ප්‍රකාශනයක් ලෙස තේරුම් ගන්න. වත්මන් සමාජයේ ධනවාදී අර්බුදයේ ප්‍රකාශනයක් ලෙස තේරුම් ගන්න. මීට වඩා යමක් කරන්න බෑ පාලකයන්ට. ඒ නිසා ඒක තේරුම් අරගෙන මේ සමාජයේ මේ අර්බුදකාරීත්වය මේ සමාජයේ මුදවගෙන වඩාත් සාධාරණ වඩාත් දුක්සහගත සමාජයක් සඳහා අපි ඉස්සරහට යන්න ඕන. එවෙනුවෙන් අපි බලවේග එකතු කරන්න ඕන. එවැනි සමාජයකදී අනිවාර්යයෙන්ම ජනතාවාදී ව්‍යවස්ථාවක් නිර්මාණය වෙන්න ඕන. ඒ සඳහා අපි වැඩ කරමු, සටන් කරමු. ඔබ අපි ඔබට අවධානය කළ කියනවා. ජනතා විමුක්ති පෙරමුණ මේ සටනේ පෙරමුණේ ඉන්නවා. ජනතා විමුක්තිනු කවදාක්වත් අපට ලැබෙන ඡන්ද සංඛ්‍යාවෙන් අපේ වැඩවල ප්‍රමාණය තීරණය කරන්නේ නැහැ. අපට ලැබෙන ඡන්ද සංඛ්‍යාව මත අපි වැඩ කරන්නේ නැහැ. අපට ඉන්න මන්ත්‍රී සංඛ්‍යාව මත අපි වැඩ කරන්නේ
අපට ඡන්දේ දුන්නේ නැහැ කියලා අපි තරහින් ඉන්නේ නැහැ. අපට ඡන්දේ දුන්නත් නොදුන්නත් අපි හැමදාම මේ රටේ පීඩාවට පත් වෙච්ච ජනතාවට ආදරය කරපු මිනිස්සු අදත් ආදරේ එකක් ආදරේ මේ රටට අපි ආදරේ ඒක එහෙමයි. ඒ නිසා අපි මේ රටේ ජනතාවත් මේ රටත් අනිවාර්යෙන් මේ හොර කල්ලියෙන් මුදුව ගන්න ඕනකම තියෙනවා. මේ ඒකාධිපති කල්ලියෙන් මුදුව ගන්න ඕනකම තියෙනවා. ඒ නිසා අපේ රටේ ජනතාවත් අපේ රටත් මේ ඒකාධිපති දුෂ්ට චෞර කල්ලියෙන් මුදවගෙන වඩා යහපත් සාධාරණ යුක්තික සමාජයක් සඳහා මේ රට ගෙනියන්න ඕන. ඒ සඳහා වෙච්ච ව්‍යවස්ථාවක් නිර්මාණය වෙන තැනකට මේ රට ගෙනියන්න ඕන. ඒ වෙනුවෙන් අපි බලවේග එකතු කරමු, බලවේග සංවිධානය කරමු, ජනතාව දැනුවත් කරමු, දැනුවත් වෙමු. ඒ සඳහා අපි ඒකට අත්කල් බඳගෙන සටන් කරමු. ඔව්, ජයග්‍රහණ දක්වා සටන් කරමු, නොනවති සටන් කරමු. අවසානයේ ජනතාව ජයග්‍රහණය කරන විශ්වාසය අපට තියෙනවා. ඒ විශ්වාසයෙන් අපි වඩා යහපත් සමාජයක් වෙනුවෙන් අපේ සටන අත් නොහැර නතර නොවි ධෛර්යයෙන් අරගෙන යමු කියන ඉල්ලීම කරමින් ඒ සඳහා තමන්ගේ හැමෝටම ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමින් මම මේ සමුගන්න හැමෝටම ජය වේවා. බොහොම ස්තුතියි.